ගේමර්ස්ලා වෙනුවෙන්ම හදපු බජට් RGB කම්පියුටර් ස්පීකර්ස් දෙක. ඉතින් මෙන්න මෙහෙම තමයි අපි RGB computer speakers වල box එක බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙතනින් ඔයාලට මුලින් බලා ගන්න පුළුවන් speakers දෙකේ picture එකක් සහ මෙතනින් RGB light stereo computer speakers කියලා සඳහන් කරලා තියෙනවා. සහ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලා සඳහන් කරලා තියෙනවා වැඩිදුරට 3.5 mm headphone input එකක් තමයි මේකේ සඳහන් වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා create for games කියලා සහ උඩින් දෙන game note කියලා. ඉතින් අතර මේ ගේම්ස් වල තමයි වැඩිපුරම මෙයාලා හදලා තියෙන්නේ. අපි දැන් box එකේ අනිත් පැත්තට යමු. අනිත් පැත්තට ගියට පස්සේ මෙතන වල බලන්න පුළුවන් මේක එන්නේ habit ලගින් තමයි මේක අපිට ගෙන්නේ. ඉතින් අපි මේක unbox කරලා බලමු. habit ලගේ වැඩ කොහොමද සහ මොකද්ද මේකේ අපිට තියෙන ප්‍රයෝජන කියලා. හරි ඉතින් අපි box එක මෙන්න මේක තමයි බලන්න පුළුවන් ඉන්නේ. මෙන්න මෙතනින් තමයි අපිට unbox කරගන්න තියෙන්නේ. මෙතනින් අපිට පොඩි අරන් යන්න පහසු වෙන්න පොඩි ප්ලාස්ටික් කෑල්ලකුත් තියෙනවා. ඉතින් මම මෙතනින් අන්බොක්ස් කරගන්නවා. අන්බොක්ස් කරගත්තාම පස්සේ වෙන්නේ විදිහට අපිට ස්පීකර්ස් දෙක බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙතන මොකද්ද කාඩ් එක තියෙන ඉතින් අපි එළියට යන්න බලමු. product warranty කාඩ් එක තමයි මේ තියෙන්නේ. ඉතින් warranty කාඩ් එක තියෙනවා. warranty එක ගැන අන්තිමේට ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මේ ගොඩක් වටින දෙයක් හැවිට්ලගේ logo එක සමග product warranty card එකත් අපිට මෙයාලා දීලා තියෙනවා. ඉතින් මේකෙන් අපිට තේරෙනවා මේක හොඳ high quality gaming speakers දෙකක් කියලා. ඉතින් මම දැන් මෙන්න මේ speakers දෙක එළියට ගන්නම්. එළියට අරගෙන මේ box එක මම පැත්තකින් තියා ගන්න. හරි ඉතින් speakers දෙක බලා ගන්න පුළුවන් වුණේ අපිට මෙන්න මේ විදිහට අපි දැන් මේකේ cable එක ගැන බලමු. ඉතින් speaker දෙක මම පැත්තකින් තියාගෙන මෙන්න මේ විදිහට cable ගන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් 3.5 mm headphone input එකක් තියෙනවා මෙතන බලා ගන්න පුළුවන්. සහ මෙතන බලා ගන්න පුළුවන් micro USB input එකක්. ඉතින් ඒකත් ගේමින් විදිහටම ඔයාලට මාරම ලස්සන ලුක් එකක් තියෙනවා. ගේමින් විදිහටම හදලා තියෙනවා. සහ මේ 3.5 mm jack එකත් වෙන jacks වගේ නෙමෙයි. ගේමින් විදිහට මේගොල්ලෝ හදලා තියෙනවා. හරි ඉතින් ඊට පස්සේ පල්ලෙහාට ගියට පස්සේ පොඩි ඇඩැප්ටර් එකක් වගේ තියෙනවා. ඉතින් ඒකෙන් තමයි අපිට සද්දේ sound එක අඩු වැඩි කරගන්න තියෙන්නේ. ඉතින් ඒක පවා ඉතින් මෙයාලා ගේමින් වලට හදලා තියෙනවා. මෙතන අපිට කවර්ස් දෙකක් වයරක පවා මේගොල්ලෝ හදලා තියෙනවා ගේමින් විදියට. ඉතින් මෙතන කවර්ස් දෙකක් තියෙනවා. මම ඒ කවර්ස් දෙකත් අයින් කරලා පැත්තකින් තියා ගන්නවා. කවර්ස් දෙක අයින් කරලා පස්සේ මේ විදිහේ ලුක් එකක් තමයි අපේ ස්පීකර්ස් දෙකට එන්නේ. ඉතින් අන්න ඒ ස්පීකර්ස් දෙකේ පල්ලෙහා හැවිට්ලාගේ logo එක සහ back side එකට අපිට මොනවද බලා ගන්න හම්බෙන්නේ නැහැ. සහ අපි දැන් මේක computer එකට connect කරලා බලමු කොහොමද මේකේ look එක. ඊට අමතරව ඉතින් මෙතන උඩ diamond හැඩේ අපිට RGB lights බලා ගන්න පුළුවන්. හරි ඉතින් computer එකට connect කරලා පස්සේ මෙන්න මේ විදිහේ look එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් උනේ. ඉතින් මේක අතන visualizer එකක් විදිහට වැඩ කරන්නේ නැහැ. නමුත් ඉතින් RGB lights තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් බෆල් එක තිබ්බ අතරදී ගොඩක් උසස් අතට ඇවිල්ලා තියෙන computer එකට connect කරලා පස්සේ එළියෙන් දක්න බෆල් එක නෙමෙයි ඇතුලෙන් තියෙන ඉතින් මාරම ලස්සන look එකක් ගේමර්ස්ලා වෙනුවෙන්ම හදපු බෆල් එකක්. ඉතින් ඇත්තටම මේකේ price range එක ගැන කතා කරනකොට ගොඩක් අඩු price range එකක් තමයි තියෙන්නේ. රුපියල් 1500ක් 1400ක් සහ 1300ක් ඒ වගේ budget price range එකක් අතර ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. ඊට අමතරව ඉතින් මට කියන්න දෙයක් තියෙනවා මේකට 6 month warranty එකක් තියෙනවා. ඒ කියන්නේ මාස 6ක full warranty එකක් තියෙනවා. ඒ කාඩ් එක තමයි මම ඉස්සෙල්ලා වටිනවා කියලා පැත්තකින් තියාගන්න කියලා කිව්වේ. ඉතින් ගොඩක් දෙනෙක් මම ඊට කලින් දාපු mouse video එකේදී gaming mouse video එකේදී ගොඩක් කට්ටිය මගෙන් ඉල්ලලා තිබ්බා gaming keyboard එකක් ගේන්න කියලා. ඉතින් අනිවාර්යෙන් gaming keyboard එකක් ගේනවා. මම මුලින් මේක order කරලා තිබ්බ නිසා තමයි මේකේ unboxing and review එකක් දාන්න හිතාගත්තේ. ඉතින් අනිවාර්යෙන් gaming keyboard එකක් ගේනවා ඊළඟටත් ඒකට සූදානම් වෙලා ඉන්න. ඔයාලා මගේ channel දාමත් අලුත් කෙන්න පල්ලා දිනවල subscribe button එක click කරලා එකතු වෙන්න. තවත් මගේ unboxing තාක්ෂණ ලෝකයේ විවිධ තොරතුරු නම් සහ reviews එක මම ඔයාලා නිවසට එනවා. මම මේකට දපුම් වල කර වෙන්නේ. ඉතින් subscribe කරලා එහා පැත්තේ bell icon click කරොත් විතරයි. ඉතින් ඒ නිසා bell එක click කරලා touch එකේ ඉන්න SL touch FM අදලන්නේ ඉතින් sub කරනවා. තවත් මේ වීඩියෝ එකකින් හමුවෙමු.